गौरवणीय मानव हिमिकम कमीशन सभावे गौरव सभापति तुम्हें कमसारेश्वर कितुरुधामे पूजक तुम्हें गौरव आर्यरत्न मति तुम्हें संभावनीय मुत्तनी मानव हिमिकम कमीशन सभावे सियलूम कार्यमंडल सामाजिक सामाजिकवे संभावनीय मुत्तनी मे अवस्थाव बावनी सुलु पुद्गले कुट इता गौरवनी अवस्थावक माय सुविशेषी वरप्रसाद अक्लेस सलकनो तमिलनाडु सेला इदिरी वचन की प्याक अदहस होमार कर गनीमट अवस्थाव लबीम पिलिबंदव अपि सुविशेषी मास्याक पसु करलाई अद मे उत्सव सभावट मे सांस्कृतिक क्रियावलियट मेधिहत्वाने उपवास शील पिलिबंद मासे रमदान मासे अवसन करला मुस्लिम प्रजाव ए मासे सुविशेषी मासे कविज हेतु अल कुरानी तामत्व पहदिली वम प्रकाश करनो शहरु रमदान अल्लदी उन्जिल फीहिल कुरान हुदल लिन्नासि व बय्यिनाति मिनल हुदा वल फुरकान अल कुरानी पालकल मासे रमदान मासे मोहम्मद तुमानन दिव्यान वाहन सेगे अवसान धर्म दूत आलस ए पालकिरी म समगम तोरगे निमे कटियुत सिद्ध विन्ने ते मासे मे मासे पिलिबंदव उपमासे पिलिबंदव अल कुराने पवसद्दी कुतिब अलैकुम सियाम कमा कुतिब अलल्लजीन मिन कब्लिकुम लअल्लकुम तत्तकून मेट पेरसिटी जनयाट उपवास शील नियम कलाकमेन नुमलाट द उपवास शील नियम कोटतिबे एय उबला तक्वादारीन वीम पिनस मे तक्वा किन वचनय अराबी वचनयक मेकट सिंहल एक वचनयक तोरगनीमे दडी दुष्करतावयक तिबेनो एत्त वसेनम मेक दीर्घ देशनेक तुलिन पहदिली कल युतु दानमत मगे मातृकाव वेनस एकक එනිසා මේ කෙටි හැඳින්වීම තුළින් මම මගේ මාතෘකාවට ප්‍රවිෂ්ඨ වෙන්නටයි අදහස් කරන්නේ. තමන්ගේ සිත තමයි ක්‍රියාවේ මුල් බීජය උත්පාදනය වෙන ස්ථානය. ඉස්ලාමීය තුල තමන්ගේ සිතට පාලකෙක් පාලනයක් ඇති කර ගැනීම සඳහා දෙවියන් පිළිබඳ විශ්වාසය තහවුරු කර ගැනීම තමයි ඒ තක්වායක තුළින් अधास करानी देवियान पिलिबंद सविज्ञान कत्वे द गॉड कॉन्शियसनेस यू आर इटर्नली कॉन्शियस अबाउट गॉड बिकॉज मोस्ट ऑफ अस डू ऑल एंटी सोशियल थिंग्स इन प्राइवेसी अ पर्सन हू हैज डेवलप्ड दिस गॉड कॉन्शियसनेस देयर इज नथिंग कॉल्ड प्राइवेट लाइफ ही इज एक्सपोज टू गॉड ही इज ऑलवेज इटर्नली अंडर द सुपरविजन ऑफ गॉड ए निसा ओह निरंतर ये देविंदुंगे सुपरीक्षा वट लक्वेचि निरीक्षण लक्वेचि पुद्गलेक बवट पत्तेनव देविंदुन पिलिबद हेंगीम तमंगे विज्ञानी दडिलेस स्थापित करगतायिन पसु एवेनी पुद्गलेकुट रासिगतव वेरदि वेडकट यमु वेन्न पुलुवां हेकियाव मतुवन्ने ने सिंगल साहित्य अपि दकिनव रे दानियेल दवल मिगेल इंग्रीसी साहित्य आप दाखिनवा डॉक्टर जेकिल मिस्टर हाइड सेम पर्सन दानियल रैट तवंगे खंडाय मत एकतुवी गेवाल बिदिन्नट मां पहारान्नट कलह कि सियलु समाज विरोधी क्रियावन वलट हो योमु एनवा दवल काले यदि ओह दानियल दानियल मिगेल बवट दवल काले यदि परिवर्तनीय वेला सुदु एंदबकिन सरसी अल लस्सन मुहुनकिन युक्तो सिल सलुव करिये दमा नवगुण मेल अते अरगेन महा पिन्वंत पुद्गलेक बवट समाजेट अलुत वेस गनीमकट सुदानम वेनुम मेवेनी बहुचरितेकट यंड बै दिव्यन पिलिबद विश्वासय तमंगे हदवते दडिलेस स्थापित करगत्तु केनेकुट मेयाई उपवास सीले हरय मेय पवसमिन
මම මගේ මාතෘකාවට අවතීර්ණය වෙන්නට බලාපොරොත්තු වෙනවා. අපි නිදහසින් පස්සේ අවසනාවකට ශ්‍රී ලාංකීය අනන්‍යතාවය ගොඩනැගීමේ වගකීම ගත යුතුව තිබූ පිරිස ඒ අනන්‍යතාවය පසෙ කළා භාෂාව පදනම් කරගෙන එදා ඇති වූ විරසකය අවසනාවට ලක්මවට දසදහස් ගණනින් තමන්ගේ දූ පුතුන් අහිමි කළ අවසනාවන්ත යුද්ධයකට අපි අවතීර්ණය වුණා. මේ පටු දේශපාලනයෙන් අපි පාඩම් ඉගෙන ගැනීමට ලංකාවේ කෘතහස්ත සම්බදෙනාගේම ගෞරවයට පාත්‍ර වූ සභාපති කෙනෙකුගේ මාර්ගයෙන් උගත් පාඩම් පිළිබඳව අපි සාකච්ඡා කළා. වර්තමානයේ අපි ඉගෙනගත්තු පාඩම් නිවැරදිව ඉගෙනගෙන ඇතේ කියන තත්වය අද සමාජයේ සිදුවෙන සිදුවීම් දෙස බලන විට අපිට පෙනෙන්නට ඇත්තේ නෑ. ඒ නිසා සමාජයේ කතිකාවතක් ආරම්භ කිරීමේ අවශ්‍යතාවය මතුවී තිබෙනවා. කිතුනු දහම, බුදු දහම, ඉස්ලාමීය හින්දු දහම මේ කිසිම දහමක් මනුෂ්‍යයා මනුෂ්‍යයාගෙන් දුරස්ත කරන ඉගැන්වීම් වලට අවතීර්ණ වෙලා නැහැ. අපි මේවා මේ මගේ මාතෘකාව එයයි. ඉස්ලාමීය තුල කිතුනු දහම තුල යුදෙව් දහම තුල මනුෂ්‍යයාගේ සම්භවයේ වෙන පවසන විට එක පුරුෂයෙකුගෙන් හා එක ස්ත්‍රියකගෙන් තමයි මේ මනුෂ්‍ය වර්ගයාගේ සම්භවය සඳහන් වෙන්නේ. සමානාත්මතාවයක් තිබෙනවා. බුදුදහමෙත් මා හිතන්නේ දීඝ නිකායේ අග්ගඤ්ඤ සූත්‍රයේ පැහැදිලි කරන ආකාරයට අබස්සර බ්‍රහ්ම ලෝකයෙන් පැමිණි පිරිසකගේ එක පිරිසකගෙන් තමයි මනුෂ්‍යයාගේ සම්භවය ආරම්භ වන්නේ. මහිතනවා වැරදිනම් බෞද්ධ විසරදේ විද්වතේ කපාතර ඉන්නවා ආර්ය රත්න පැතිතුමා, එතුමාට මා නිවැරදි කළ හැකි. මෙයයි බුදු දහමේ, හින්දු දහමේ, කිතුරු දහමේ, ඉස්ලාමයේ මනුෂ්‍යයාගේ සම්භවය. ඇපි අයින වෙනස් වුනේ. ඒක කොරාණයේ විස්තර කරනවා. 49 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි වාක්‍යය. මනුෂ්‍යයනි, ඇත්තෙන්ම අපි ඔබව එක් පිරිමියෙක් ආයක ස්ත්‍රියකකින් නිර්මාණය කළෙමු. කෙනෙකු අනිත් කෙනා හඳුනා ගන්න පිණිස, to recognize, to know each other, not to despise each other, not to hate each other. ඔබව ජාතීන් හා ගෝත්‍රයන් ගෝත්‍රිකයන් වශයෙන් පත් කළෙමු. ජාතීන් නැති වෙලා තිබෙන්නේ එකිනෙකා හඳුනා ගැනීමට, එකිනෙකාගෙන් දුරස්ත වීම සඳහා නොවේයි. ඔබගෙන් කවුරුත් ඉතා බිය භක්තිවන්තයින්ව සිටින්නේද ඔවුන් නියත වශයෙන්ම අල්ලා අභියස ශ්‍රේෂ්ඨයකි. ශ්‍රේෂ්ඨත්වයටත් නිර්ණායක ද ක්‍රයිටීරියා ඉස් ගිවන් ඉන් දිස් වර්ස්. ද සේම් ක්‍රයිටීරියා ඉන් මෙන්ෂන් වෙන් වි ටොක්ඩ් අබවුට් ද ෆාස්ටිං. තක්වා. තක්වා එක තමයි මිනිස්යින් අතරේ ශ්‍රේෂ්ඨත්වය හඳුනා ගැනීමේ ක්‍රයිටීරියා එක. නිර්ණායක බුදුදහමේ තියෙන ක්‍රයිටීරියා එකක්. බුදුන් වහන්සේ ඉත අලංකාර විදියට දේශනා කෙරුවා. වසල සූත්‍රයේ නාජච්චෝ වසලෝ හොති, නාජච්චෝ හොති බ්‍රාහ්මනෝ, කම්මනා වසලෝ හොති, කම්මනා හොති බ්‍රාහ්මනෝ. කිසිවෙක් උත්පත්තියෙන් වසලෙක් වෙන්නේ නැහැ. කෙනෙක් උත්පත්තියෙන් බ්‍රාහ්මණයෙක් වෙන්නේ බ්‍රාහ්මණයා කියලා මෙතන කියව බමුණු ගැන නෙවෙයි. මනුෂ්‍ය සමාජයේ උත්තරීතර භාවය ලැබූ පුද්ගලයන් පිළිබඳ සදහන් කිරීමට උත්පත්තියෙන් වසලයක් වෙන්නේ නැහැ. උත්පත්තියෙන් බ්‍රාහ්මණයෙක් වෙන්නෙත් නැහැ. තමන්ගේ ක්‍රියාව තුළින් තමයි කෙනෙක් වසලයක් වෙන්නේ. තමන්ගේ ක්‍රියාව තුළින් තමයි කෙනෙක් බ්‍රාහ්මණයෙක් වෙන්නේ. මෙයයි බුදුන් වහන්සේගේ
ශ්‍රේෂ්ඨ ඉගැන්වීම. මෙයත් සමග කාටද එකඟ නොවී සිටිය හැකේ කියාමා මේ සම්භාවනීය ස්වභාවයෙන් ප්‍රශ්න කරන්නට කැමති. ශ්‍රේෂ්ඨ ඉගැන්වීමක්. බුදුන් වහන්සේ තවත් වරක දේශනා කෙරුවා. සබ්බේ සත්තා බවන්තු සුඛිතත්තා. සබ්බේ සත්තා සියලු සත්ත්වය. ඉස්ලාමීය කිතුළු දහම යුදෙව් දහම පැහැදිලි කරනවා මුළු මනුෂ්‍ය සංහතියේ සම්භවය එකයි මුළු මනුෂ්‍ය වර්ගයාම එක පවුලක් නුඹලා ජාතීන් හා ගෝත්‍රිකයින් බවට පත් වෙලා සිටින්නේ එකිනෙකා පිළිකුල් කර ගැනීම සඳහා නොවේ එකිනෙකා හඳුනා ගැනීමටයි කියා ඉස්ලාමීය කිතුළු දහම යුදෙව් දහම හින්දු දහම උගන්වනවා බුදුන් වහන්සේ දේශනා කරනවා සබ්බේ සත්තා බවන්තු සුඛිතත්ත සියලු සත්ත්වයෝ කේ යහපත තමයි ප්‍රාර්ථනා කරන්නේ බුදුන් වහන්සේ කාටනම් මේ ශ්‍රේෂ්ඨ ඉගැන්වීමත් සමග එකගතාවයකට පැමිණීමට නොහැකියාවක් ඇත්තේ කාටදයි කියා මම ප්‍රශ්න කරනවා මේයි ශ්‍රේෂ්ඨ ඉගැන්වීම එකිනෙකා පිළිකුල් කරන එකිනෙකා බියවද්දවන එකිනෙකාගෙන් දුරස්තවන ඉගැන්වීම අපි ඉස්ලාමීය තුල කිතුළු දහම තුල හින්දු දහම තුල බුදු දහම තුල අපි දැක නැහැ අවාසනාවට දහමේ නාමයෙන් එකිනෙකා දුරස්ත කරන වැඩපිළිවෙලක් රටේ ක්‍රියාත්මක වෙමින් තිබෙනවා ඒ වැඩපිළිවෙල තුලින් මේ ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රුන්ට කරන්නා වූ නිග්‍රහයක් ඇටේටයි මාසලකන්නේ දීඝනිකායේ පළවෙනි සූත්‍රය බ්‍රහ්මජාල සූත්‍රය බ්‍රහ්මජාල සූත්‍රයේ විස්තර වෙන පරිදි බුදුන් දවසේ දෘෂ්ටි 20ක් තිබූ බව බ්‍රහ්මජාල සූත්‍රය කියනවා 62ක් මේකෙන් ෂඩ් ශාස්ත්‍රවරු ඉතා ප්‍රසිද්ධියක් දරූ උදවිය පකුදක ඡායන අජිත කේස කම්බල සංජය බෙල්ලට්ටි පුත්ත නිගණ්ඨනාත පුත්ත මහාවීර පූර්ණ කස්සප මක්කලි ගෝසාල ෂඩ් ශාස්ත්‍රවරු ප්‍රසිද්ධ ඒ යුගයේ ප්‍රසිද්ධියක් දරූ ශාස්ත්‍ර ඉගැන්වීම් දෘෂ්ටි ඒ හය ඒ යුගයේ තිබුණා නිගණ්ඨනාථ පුත්ත මහාවීර බුදුන් වහන්සේගේ සමකාලීනයේ කැටියටත් ඉතිහාසය අපිට උගන්වනවා මම තමන්නාන්සලාට එක උදාහරණයක් කියන්න කැමතියි මේ නිගණ්ඨනාථ පුත්ත මහාවීර ජෛන දහමේ තීර්ථංකර අර ශාස්ත්‍රූරයයි කියන හැඟීම් තීර්ථංකරවරයා එතුමාගේ ශ්‍රාවකයෝ දෙදෙනෙක් सिंह सेनापतिया उपाली गृहपतिया मे देदनाट आरंच वेनवा बुदुन वहां से गे श्रेष्ठ गेन्वीम मे आरंच वेच्च वहाम सिंह सेनापतिया उपाली गृहपतिया निगंडनाथ पुत्र महावीर गेन अवसर इल्लनवा बुदुन बहदकिंद यन्नट महावीर अवसर दिन्नी ने देवनी वरट गोहिंगानवा स्वामी बुदुन बेहदकिन्नट अपिट अवसर लबा दिन्नी किया ए ओबट अनवश्यई किया ओउन्व वलक्वन्नट उत्साह करनो तुम्वेनी वरट निगंडनाथ पुत्त महावीर गे अवसर ये नोवेतिव गेल पंसीयक लैस्तिकन ගල් කියන කරත් ඒ වේ ප්‍රවාහන සේවය සකස් වෙලා තිබුණේ ඒ ආකාරයට ගල් 500කුත් සමග බුදුන් බැහැ දකින්නට සිංහ සේනාපතියා හා උපාලි ගෘහපතියා ගමන් නරඹනවා බුදුන් වහන්සේ අභියස බුදුන් වහන්සේගේ ධර්මයට සවන් දී ඒ ගැන පැහැදීමක් ඇති කරගෙන
බුදුන් සරණ යන්නට මේ දෙදෙනා තීන්දුව කළ අවස්ථාවේදී බුදුන් වහන්සේ මොකද්ද අද කාලේ කවුරුත් කැමති මගේ ගොඩට කට්ටිය එකතු කරගන්නට මගේ දහමට පිරිස එකතු කරගන්නට කවුරුත් කැමති මොකද්ද බුදුන් වහන්සේ කිව්වේ බුදුන් වහන්සේ කිව්වා හදිස්සි වෙන්න එපා හදිස්සි වෙන්න එපා ඊවසල පස්සක හදිස්සි වෙන්න එපා නමුත් මේ දෙදෙනා කිව්වා දැඩි ලෙස කිව්වා ස්වාමීනි ඔබ වහන්සේ සරණ යන්න අපි තීන්දුව කර හමාරයි කියලා ඔවුන්ගේ දැඩි ඉල්ලීම යටතේ බුදුන් වහන්සේ මේ දෙදෙනාට කොන්දේසියක් පනවනවා මොකද්ද කොන්දේසිය ඔබලාගේ දැඩි ස්ථාවරය තුල ඔබලා මා සරණ යෑම පිළිකු ප්‍රතික්ෂේප කරන්නට මා කැමති නෑ ඒ වුණත් ඔබලා මා සරණ යන්නේ නම් නුඹලාගේ පෙර සාස්තුරුවරයා නිගණ්ණනාථ පුත්ත මහාවීරට කරපු සියලු සත්කාරයන් කිසිම අඩුවක් නැතිව එලෙසම පවත්වාගෙන යා යුතුය කියා බුදුන් වහන්සේ සිංහසේනාපතියාට හා උපාලි ගෘහපතියාට උපදෙස් දෙනවා බලන්න මේ ශ්‍රේෂ්ඨත්වය බලන්න මේ ශ්‍රේෂ්ඨත්වය මනුෂ්‍ය වර්ගයාට අලංකාර පූර්වාදර්ශයක් දුන්නු ශාස්ත්‍රවරුන්ට ඒ ශාස්ත්‍රවරුන්ගේ දහම අද පුස්තකයන් තුලන්නේ නිහඬව තිබෙනවා අද පුස්තකයන් තුල මේ ශාස්ත්‍රවරුන්ගේ ශ්‍රේෂ්ඨ අලංකාර ඉගැන්වීම් නිහඬතාවයට පත් වෙලා තිබෙනවා මේට හඬ දෙන්නේ කවුද පූජක පක්ෂය මේට හඬ දෙන්නේ පූජක පක්ෂය අර මුල් ඉගැන්වීම් වලට පටහැනි අදහසක් ශ්‍රාවකයන් ඉදිරිපත් කළහොත් අගෞරවය කරන්නේ කාටද ශාස්ත්‍රවරයාට ශාස්ත්‍රවරයාට අය ගෞරව කරන්නේ යමෙක් වෛරය ක්‍රෝධය අස්වැද්දී මේ කතාවකට බුදුදහමේ නාමයෙන් කතා කරන්නේ නම් ඔහු මුස්ලිම් වරුන්ට කිතුරු වරුන්ට හින්දු වරුන්ට හිරිහැරයක් කරන පුද්ගලයෙක් නොවේයි ඔහු බුදුන් වහන්සේට අගෞරව කරන පුද්ගලයෙක් බවට පත් වෙනවා ඔහු අගෞරව කරන්නේ බුදුන් වහන්සේට ඇයි බුදුන් වහන්සේගේ කරුණාව මෛත්‍රිය පදනම් කරගත්තේ ශ්‍රේෂ්ඨ ඉගැන්වීම් තුල වෛරයට ක්‍රෝධයට ඉඩක් නැහැ නහි වේරේන වේරාණි සම්මන්තීද කුදාචනං ආවේරේනව සම්මන්ති එස ධම්මෝ සනාතනෝ ධම්මපදයේ යමක වගේ බුදුන් වහන්සේ දේශනා කර ඇති ආකාරය එයයි යමෙක් වෛරයට තුඩු දෙන ආකාරයේ ප්‍රචාරයකට මිනිසුන් අතර විරසකයක් ඇති කරන්නට කටයුතු කරන්නේ නම් ඒක අපිට කරන හිරිහැරයක් නොවේයි බුද්ධ ශාසනයටම කරන නිග්‍රහයක් බුදුන් වහන්සේට කරන නිග්‍රහයක් එලෙසයි අපි ඒක දකින්නේ යමෙක් අපරාධයක් කිරීම වැරදි නමුත් වඩා භයානක සාපරාදී තත්වය අවබෝධ කරගන්නා පිරිසගේ නිහඬියාවයි අද අවබෝධ කරගන්නා බහුතරයක් අද නිහඬියාව තුල ඉන්නවා මේ අයගේ හඬ ඉස්මතු නොවුණා නම් මේ අපරාධය කරන පිරිස රජයන පිරිසක් බවට පත් වෙනවා ඒ හඬ රජයන තත්වයට පරිවර්තනය වෙනවා එයයි බුදුදහම කියා වැරදියට අවබෝධ කරගන්නට මිනිස්සු ඉදිරිපත් වෙන්න ඉඩ තියෙනවා මේක වෙනස් කළ යුතුව තිබෙනවා ඒක වෙනස් කරන්න අපිට බෑ ඒක වෙනස් කළ යුතුව තිබෙන්නේ බුද්ධිමත් මධ්‍යස්ත උගත් ඒ බෞද්ධතර බෞද්ධ ජනයාගේ බෞද්ධ අතිමහත් බෞද්ධරේ යහ මිනිස්සු මම පන්සලේ ඉගෙනගත්තු කෙනෙක් මගේ තාත්තගේ කිට්ටුම මිත්‍රයා නායක හාමුදුරුවෝ මම වඩා කැමති වූ ස්ථානය පන්සල ඇයි පන්සලේ ගොඩක් පළතුරු තියෙනවා සිංහල බෞද්ධ ළමයි ඒව කන්නේ නැහැ සාංගිකයි කියලා මගේ නායක හාමුදුරුවෝ මට කියලා තියන්නේ පුතේ පුළුවන් තරම් කඩ කාලා වැඩියෙන් කාපු දවසට තමයි මම සතුටු වෙන්නේ කියලා ඒ නිසා අපි බඩ පිරටකම් පන්සලේ පළතුරු කෑවා ගාම්දුරුවන් වහන්සේට රසබර හැලප වගේ ආහාර ගෙනවත් හාමුදුරුවෝ වෙන මොහොතල මට දෙනවා ගෙදර ගෙනියන්න මම ඒවත් ගෙදර ගෙනියලා කනවා
ඊතරම් කිට්ටු සම්බන්ධතාවයක් අපේ ඉන්නේ. මම තමුන්නාන්සේලාගේ අහන්නේ බුද්ධ ධර්මයේ ඉස්ලාමියත් අපි ඉස්ලාමිය පැත්තත් අපි සලකලා බලමු. පිටකහගත කරුණු අපි විමසා බලද්දී අපි මම ඉස්ලාමිකෙක්. මම විශ්වාස කරන්නේ ඉස්ලාමයේ. මේ ගෞරවණීය පීතුමා විශ්වාස කරන්නේ කිතුරු දහම. මේ ගෞරවණීය පූජකතුමා විශ්වාස කරන්නේ Hindu දහම. නමුත් අපිට කිසි කෙනෙකුට ප්‍රතික්ෂේප කරන්න බෑ බුදුන් වහන්සේගේ සාමයික සාජීවනය. ඒක කාටවත් ප්‍රතික්ෂේප කරන්න බෑ. දෘෂ්ටීන් 62කුත් සමග කිසි දවසක මතභේදයක් ඇති කරගත්තේ නෑ බුදුන් වහන්සේ. එක් කිසි දවසක මතභේදයක් කරගත්තේ ඒ විතරක් නෙවෙයි පිටගාගත තොරතුරු වලින් අපිට පෙනෙන්න තිබෙන්නේ බුදුන් වහන්සේ විශේෂයෙන්ම පරිබ්‍රාජකයන් සමග චූල සකලුදායි පරිබ්‍රාජකයා සමග මිතුරුකමක් ඇති කරගෙන තිබුණා. දිනක් එයා ගුරුවරේ චූල සකලුදායි බුදුන් වහන්සේ ඈත එනවා දැක චූල සකලුදායි පරිබ්‍රාජකයා තමන්ගේ ශිෂ්‍යයන්ව නිහඬ කරවලා පෙරමගට ගොහින් බුදුන් වහන්සේව ගෞරවපූර්වකව පිළිඅරගෙන තමන්ගේ ආරාමයට කැඳවාගෙන ගිය බව පිටකාගත තොරතුරු වලින් අපි දකිනවා. මජ්ජිම නිකායේ දෙවනි කාණ්ඩේ තේවිජ්ජ වජ්ජගොත්ත සූත්‍රයේ වජ්ජගොත්ත පරිබ්‍රාජකයාගේ ආවාසයට දිනක් බුදුන් වහන්සේ වඩිනෝ. මේ දෙදෙනාම ඒ වජ්ජගොත්ත පරිබ්‍රාජකයා බුදුන් වහන්සේට උස්සසුනක් ලබා දී ගෞරවයේ පිණිස උස්සසුනක් ලබා දී තමන් මිටි අසුනක වාඩි වී දීර්ඝ සාකච්ඡාවක යෙදෙනවා. බලන්න අනෙකුත් දහම් සමග බුදුන් වහන්සේ පවත්වාගෙන ගිය සුහදත්වය අද අපි ඒක දකිනවාද? මම මේක බුදුන් බෞද්ධයින්ට කරන චෝදනාවක් නෙවෙයි. මුස්ලිම්වරුත් ඒක කරන්නේ නැහැ. මුස්ලිම්වරුත් ඒක කරන්නේ නැහැ. ඒක නිසා මම මේ එක පාර්ශ්වයකට කරන චෝදනාවක් ඇටියට වැරදි තක්සේරුවක් ඇති කරගන්නට එපා. බුදුන් වහන්සේ බුද්ධත්වයේ ලැබලා 5 වෙනි වර්ෂයේදී උන්වහන්සේ වේසාලියේ වැඩ සිටින අවස්ථාවේදී උන්වහන්සේට ආරංචි වෙනවා රෝහිණී නදියේ ජලය පිළිබඳව තම මව් පාර්ශ්වයේ කෝලිය වංශිකින් හා තව පිය පාර්ශ්වයේ සාක්‍ය වංශිකින් අතරේ අවිය අමෝරාගෙන මහා යුද ගැටුමක් ඇති වෙන්නට යනවයි කියලා මේක ආරංචි වෙච්ච වහාම බුදුන් වහන්සේ නිග්‍රෝධාරාමයට වැඩලා මේ දෙපාර්ශ්වයේ කැඳවලා දෙපාර්ශ්වයේ සමගි සම්පන්න කරලා අත්තදණ්ඩ සූත්‍රය ඒ අයට දේශනා කරලා එක්සා සාමූහිකත්වයේ වටිනාකම ඒ අයට පහදලා දීලා සාමය ස්ථාපිත කරන්නට බුදුන් වහන්සේ ක්‍රියා කෙරුවා. බුදුන් වහන්සේගේ මුළු ජීවිත කාලයම සාමයට කැපවෙච්ච ජීවිතයක්. බුදුන් වහන්සේගේ පින්බරපා පහස මේ ලක්මවට තුන්වරක් ලැබුණයි කියලා බෞද්ධ ඉතිහාසය අපිට කියනවා. මේන් දෙවරක්ම අපිට ලැබී තිබෙන්නේ සාමය උදෙසා. දුරුතු පොහෝ දින මහවැලි නදිය අසබඩ මහානාග වනයේ යක්ෂ ගෝත්‍රිකයන් දෙපිරිසක් කදවුරු බැඳගෙන මහා විනාශකාරී යුද්ධයකට සූදානම් වෙද්දී දුරුතු පොහෝ දින බුදුන් වහන්සේ ලංකාවට වැඩ ඒ දෙපිරිස සමාදානයට පත් කරවලා ඒ දෙපිරිස විසුරුවා හැරලා සාමය ස්ථාපිත කරන්න ක්‍රියා කළ බව බුදුදහම අපිට උගන්වනවා. අපි බෞද්ධ නායකින්ගෙන් අපේක්ෂා කරන්නේ මෙයයි. බෞද්ධ දර්ශනයේ ශ්‍රාවකකින් අපි අපේක්ෂා කරන්නේ මෙයයි. බුදුන් වහන්සේගේ ඒ පිය සටහන් අනුගමනය කරමින් සාමයට කැපවෙමු. බුදුන් වහන්සේගේ මුළු ජීවිතයම සාමය උදෙසා කැපවෙච්ච ජීවිතයක්. බුදුන් වහන්සේ දෙවෙනි වරට ලංකාවට වඩින්නේ වක් පොහෝ දින චූලෝදර මහෝදර නා රජුරෝ දෙදෙනෙක් මිනි පළඟනක් පිළිබඳව ඇති කරගන්න ගිය
සටනක් සමාදානයට පත් කරවන්නට බුදුන් වහන්සේ දෙවෙනි වරට ලක් පොළොවට වැඩිය බව බෞද්ධ ඉතිහාසය අපිට කියනවා. මෙයයි අපි දකින අලංකාර බෞද්ධ ධර්මයේ තියෙන සාමයික සහජීවනය. එයයි අපි අපේක්ෂා කරන්නේ. අපි අපේක්ෂා කරන්නේ නෑ වේදිකාවකට නැගලා කිතුණු වණ්ඩ හින්දුවරුන්ට මුස්ලිම්වරුන්ට වචනයෙන් තඩිබාන බුදුදහමක් අපි අපේක්ෂා කරන්නේ නෑ. එය නොවේ බුදුදහම. බුදුදහම කරුණාව මෛත්‍රිය පදනම් කරගත්තු සාමියට කැපවෙච්ච දහමක්. අපිට තඩිබානවා බුදුදහමේ නාමයෙන්. මේකට නිහඬ බහුතරය සැමදා නිහඬව හිටියොත් හානිය කරන්නේ අපිට නොවේයි බුදුදහමටයි බුදුන් වහන්සේටයි කියන එක මේ අවස්ථාවේදී මා අකමැත්තෙන් හෝ ප්‍රකාශ කර සිටිය යුතු වෙනවා. නිහඬව සිටියා ඇති මේ රටේ බුද්ධිමත් ජනතාව අවදි විය යුතු කාලය දැන් එළඹ තිබෙනවා. මේ වැරදි අර්ථකථනයන්ට විරුද්ධව, මේ වැරදි අර්ථ නිරූපණයන්ට විරුද්ධව, මේ බුදුදහමේ අලංකාරයට වැරදි ආකාරයේ වැරදි පින්තූරයක් නිර්මාණය කරන්න උත්සාහ කරන පිරිසට එරෙහිව මේ රටේ යාපත් ශ්‍රේෂ්ඨ බෞද්ධයින්ගේ කටහඬ අවදි කරවීමේ කාලය එළඹ ඇතේ කියා මා විශ්වාස කරනවා. මේක අත්‍යවශ්‍යයි. මිත්‍රවරුනි, මේක මම තව ගොඩක් තොරතුරු පිටකාගත තොරතුරු, මගේ කාලයත් සීමාවක් තියෙනවා, ඒකට එහා යන්න බයි කියලා නියෝගයකුත් තියෙනවා. ඒ නිසා මම ඉස්ලාමීය පැත්තෙන් ඉස්ලාමීය කොයිතරම් දුරට සාමයික සහජීවනයට කැප වෙලා තිබෙනවද කියන එක තමුන්නාන්සේලාට පැහැදිලි කළ යුතු. කිතුණු දහම ගත්තහම ජේසුතුමානන් අලංකාර උපදේශයක් දීලා තිබෙනවා. ඔබේ මේ කම්මුලට ගැහුවොත් මේක දෙන්න, මේ කම්මුලට ගැහුවොත් හොම්බ රිවට් එන්න අනින්න කියලා උපදේශයක් දීලා නැහැ. මේ කම්මුලට ගැහුවොත් මේකත් දෙන්න. හැතැම්මක් යන්න කතා කළොත් හැතැම්ම දෙකක් යන්න. කෝට් එක ඉල්ලුවොත් ක්ලෝක් එකක් දෙන්න. බලන්න අනිකාගේ සිත නොරිදවා අනිකා සමග සාමයෙන් සහජීවනයෙන් ජීවත් වීමට අදාළ වූ ශ්‍රේෂ්ඨ ඉගැන්වීම් සුද්ධ වූ බයිබලය තුළින් අපි දකිනවා. හින්දු දහමේ මයිතන්නේ ස්වාමි විවේකානන්දගේ ප්‍රකාශනයක් විය හැකි. ඔරුවනේ දේවන් ඔන්රේ කුලම් ඔරුවනේ දේවන්. මුළු මනුෂ සංහතියම එක පවුලක්. අපි සියලු දෙනාට මේක දෙවි කෙනෙක්. මේක හින්දු දහමේ ඉගැන්වීම්. ඉස්ලාමීය මොහම්මත්තුමානන්ට එතුමානන්ට ඉතා දුෂ්කර කාල පරිච්ඡේදයකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. අර රමදාන් මාසයේ පළවෙනි වැකිය පහළවීම සමගම ඒකේ අඩංගු වූ ඉගැන්වීම් මනුෂ්‍ය වර්ගයාට ප්‍රචාරය කරන්න යෑමේදී සම්ප්‍රදායික දහම් තුල සිටිය උදවිය එතුමාන්ට දැඩි වූ දුෂ්කරතාවයක් මතු කරනවා. මක්ක නගරයේදී බරපතල භීෂණයක් මුදා හරිනවා. එතුමාව පිළිගත්තු උදවියට තදබල ලෙස පහර දෙනවා. බිලාල් කියන කෙනාට වහලෙක්. කාන්තාරයේ වැල්ල හොඳට මරත් උනායින් පස්සේ රත් වෙච්ච කළු ගලක් ඔහුගේ පිටමත තබා ඔහුට කස පහර දෙන්න දෙනවා. ඔහුගේ ස්වාමියා මේ මුහම්මද්ගේ දහම අතහරින්නේ කියලා. නමුත් ඔහු කෑ ගැහුවේ අහද් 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 කියන එකයි. පසු කාලීන ඉස්ලාමයේ ජයගත්තායි පස්සේ ඔහුගේ ෂර්ට් එක උස්සලා පෙන්නවා. මේ මම ඉස්ලාමයේ වෙනුවෙන් ඉස්ලාම් විරෝධීගෙන් කාපු කසපාරවල් වල සලකුණු මගේ කොන්දේ තවත් තිබෙනවයි කියලා බිලාල්තුමා ප්‍රකාශ කෙරුවා. මෙවැනි තත්වයක් තුළ ඉස්ලාමය වැඩ පවත්වන්නට කුරේෂ්වරුන් උත්සාහ කෙරුවා. මේක සාර්ථක වුණේ නෑ. ඊට පස්සේ තුමාට මුහම්මද්තුමාට යෝජනාවක් ගේනවා. මේක කාටත් ප්‍රතික්ෂේප කරන්න පුළුවන් යෝජනාවක් නෙවෙයි. කුරේෂ් නායකයන් එකතු වෙලා මුහම්මද්තුමාට යෝජනා කරනවා.
මේ ධර්ම ප්‍රචාරය කිරීම තුලින් ඔබ අපේක්ෂා කරන්නේ මුළු අරාබිකරයේම රජුවයක පත් වෙන්නටද? එසේනම් අපි ඔබව රජු බවට පත් කරගන්නවා. ඉස්ලාමික ප්‍රචාරය නතර කළ යුතුයි. ඒකයි කොන්දේසිය. මේ ධර්ම ප්‍රචාරය කිරීම තුලින් ඔබ අපේක්ෂා කරන්නේ ධනය සම්පත් දේපල එක්රාස කර ගැනීමද? එසේනම් මුළු අරාබිකරයේම සියලු සම්පත් ඔබේ දෙපතුල ගෙන තබන්නට අපි අපේක්ෂා කරනවා. තවත් බහුතරයකගේ සුළු ආසාවක් තියෙනවා. ඒකත් ඒ කුරේෂ් නායකයෝ මොහම්මද් තුමාට ඉදිරිපත් කරනවා. ඒ යෝජනාව තමයි මේ ධර්ම ප්‍රචාරය කිරීම තුලින් ඔබ අපේක්ෂා කරන්නේ අලංකාර ස්ත්‍රීන්ගෙන් සපිරි අන්තඃපුරයක් ගොඩනගා ගන්නටද? එසේනම් මුළු අරාබිකරයේම ඉන්න අලංකාර රූමත් තරුණ කාන්තාවන් ඔබේ අන්තඃපුරයට ගෙන දෙන්නට අපි සූදානම්. ඔබේ ප්‍රචාරය නතර කළ යුතුයි. මේකයි කොන්දේසි. මහමුතුමාට ඉතා පැහැදිලි පිළිතුරක් ඒ අයට දෙනවා. හිරු සඳු මගේ දෑතගෙනත් තැබුවත් මගේ ජීවිතය ගියත් දෙවිඳුන් විසින් මට පැවරූ වගකීම අතහරින්නට මා සූදානම් නෑ. මේ සියලු උපායන් පරාජයට පත් වුණායින් පස්සේ අවසානයට කුරේෂ්වරුන් තීරණ කරනවා මොහම්මද් තුමානන්ව මරා දමන්නට. දෙවිඳුන්ගේ උපදෙස් පරිදි එතුමා මක්කාවේ සිට මදීනා නගරයට දේශාන්තරණය කරනවා. මදීනා නගරය තුළ ඒ කාලවකවානුව වෙන විට ඉස්ලාමීය පසුබිමක් ගොඩනැගී තිබුණා. එතුමා මදීනා නගරයට ගිය විගසම කෙරුවේ එහි ගෝත්‍ර දෙකක් තිබුණා, අවුස් හා කස්රජ් කියලා. මේ ගෝත්‍ර දෙක දශක ගානක් තිස්සේ එකිනෙකා මරා ගන්නා සටනක මැදි වෙලා හිටියේ. එතුමා වහාම මේ ගෝත්‍ර දෙක කැඳවලා ඒ දෙපිරිසම සමාදානයට පත් කරවලා ඔවුන් සහෝදරයන් බවට පත් කෙරුවා. මේකයි මොහම්මද්තුමා මදීනා නගරයට ගිය විගසම කළ ක්‍රියාව. ඉන් පසුව තවත් වැදගත් ඓතිහාසික කාර්යයකට මොහම්මද්තුමා මැදිහත් වෙනවා. ඉතිහාසයේ මානව හිමිකම් පිළිබඳව ලිඛිත පළමු ලේඛනය ලියන්නේ එදා අවුරුදු 1400කට ඉස්සර. මදීනා නගරයේ ජීවත් වෙච්චි කිතුරු යුදෙව් අනාගමික විවිධ කණ්ඩායම්වල සියලු අයිතීන් සුරක්ෂිත වෙන විදියට ලේඛනයක් සකස් කරනවා මොහම්මද්තුමා. ඔවුන්ගේ දහම් සුරක්ෂිත වෙන්න, ඔවුන්ගේ පූජකයන් සුරක්ෂිත වෙන්න, ඔවුන්ට ඒ දහම් අනුගමනය කිරීමේ අයිතිය සුරක්ෂිත වෙන්න, ඔවුන්ට ආර්ථික නිදහස සුරක්ෂිත වෙන්න, ඔවුන්ට ජීවිතය ජීවත් වීමේ නිදහස සුරක්ෂිත වෙන්න, මේ ආකාරයෙන් මානව හිමිකම් පිළිබඳව පළමු ඓතිහාසික ලිඛිත පත්‍රිකාව ලේඛනගත වෙන්නේ අවුරුදු 1400කට පෙර මදීනා නගරේ. මෙයයි ඉස්ලාමීය ලෝට දුන්නු අලංකාරය. නජරාන් ප්‍රදේශයෙන් කිතුරු පූජකවරු පිරිසක් එනවා මොහම්මද්තුමා සමග සාකච්ඡා කරන්නට. අද අපේ මිනිස්සු මුස්ලිම් නොවන කෙනෙක්ව පල්ලිය ඇතුළට ගන්නේ නැහැ මේ නොදැනුවත්කම තුළ. මොහම්මද්තුමා ඒ ආපු කිතුරු පූජකවරුන්ව මස්ජිදුල් නබවි තමන්ගේ මස්ජිදය තුළ දින ගණන් ඒ තුළ සියලු පාසුකම් ඇතුව ඔවුන්ට තමන්ගේ නැමදුමත් කරගන්නට අවස්ථාව සලසලා දීලා ඒ උදවියත් එක්ක සුහද සාකච්ඡාවක යෙදිලා අවසානයේදී ගිවිසුමක් අත්සන් කරනවා. නජරාන් ප්‍රදේශයේ මොකද මොහම්මද්තුමා ආගමික නායකයා පමණක් නෙවෙයි, ඒ වන විට ඉන්දියාවට වඩා විශාල අර පැරණි ඉන්දියාව මං කියන්නේ බංග්ලාදේශය හා පකිස්තානයේ අන්තර්ගත වූ පැරණි ඉන්දියාවට වඩා විශාල භූමි භාගයක ජනාධිපති ධූරයක් දැරුවේ මොහම්මද්තුමා. එතුමා සමග මේ කිතුරු පූජකවරු අත්සන් කළ ලේඛනය අදත් සුරක්ෂිතයි. ඒ ලේඛනයේ අඩංගු කරුණු තමයි ඒ කිතුරු පූජකවරුන්ගේ ජීවිත ආරක්ෂාව, තමන්ගේ දේවස්ථානවල ආරක්ෂාව, තමන්ගේ ආගමික නිදහසේ ආරක්ෂාව, මේ සියලු දේ සඳහන් කරලා තමයි ඒ ගිවිසුම අත්සන් කරන්නේ. මේයි ඉස්ලාමය.
අල් කුරානයේ වැදගත් වාක්‍යයක් තිබෙනවා දෙවෙනි පරිච්ඡේදයේ 256 වෙනි වාක්‍යය. ලා ඉක්‍රාහා ෆිද්දීන් කත්තබයන රුස්තු මිනල් ගයි දහම පිළිබඳව කිසිම කෙනෙකුට බලපෑම් කරන්න එපා. ඉස්ලාමිකයේ කැටියට මට පැවරී තිබෙන්නේ ඉස්ලාමයේ කියන්නේ කුමක්ද කියන එක පහදා දීම පමණයි. ඔහුට ඒ බලෙන් පෙවීමට මට අයිතියක් දෙවිඳුන් විසින් මට ලබා දීලා නැහැ. ඒ මට තහනම් කර තිබෙනවා. පැහැදිලි කර දෙන්න ඔබේ වගකීම හමාරයි. පිළිගැනීම හෝ ප්‍රතික්ෂේප කිරීම ඔහුට අයිති දෙයක්. ඉස්ලාමයේ කියන්නේ මොකද්ද කිය මෙවන් ආගමික බහුත්වයකට religious pluralism is part of Islamic concept. මේ බලන්න අල් කුරානයේ අලංකාර වෙකි රාසියක් තිබෙනවායි සියල්ල කියවන්න ගියොත් තමුන්නාන්සේලාගේ කාලය ගොඩක් මේකට මිඩංගු වෙනවා. සත් මේක 18 පරිච්ඡේදයේ 29 වෙනි වාක්‍යය. සත්‍ය නුඹගේ පරමාධිපතිගෙන් යයි පවසව. මෙච්චරයි සත්‍ය. the truth is from God. Say this. එහෙන් කැමැති අයෙකු විශ්වාස කරත්වා, කැමැති අයෙකු විශ්වාස කරත්වා, කැමැති අයෙකු ප්‍රතික්ෂේප කරත්වා, no problem. ගැටලුවක් නැහැ. ඔහු සමග වෛරයක්, ක්‍රෝධයක්, දුරස්ත වීම, පිළිකුලක් ඇති කරගන්නට මුස්ලිම් වරයෙකුට අයිතියක් නැහැ. තමන්ගේ අසල් වැසියා මුස්ලිමෙක්ද මුස්ලිමෙක් නොවේද කියන එක සැලකිල්ලට නොගෙන ඔහු කුසගින්නේ ඉන්නවා නම් තමන්ගේ කුස පෙරෙන්න කණ්ඩේපයි කියලා මහම්මත්තුමාණන් අපිට උපදෙස් දී තිබෙනවා. උඹේ ආහාරයේ ටිකක් නම් ඒකට වතුර ටිකක් දාලා ලොකු කරලා වැඩි කරලා හරි ඒ අය සමග බෙදා හදාගෙන කන්න. මේකයි ඉස්ලාමයේ කියන්නේ. කිතුළු දහම, බුදු දහම, හින්දු දහම, ඉස්ලාමයේ මනුෂ්‍යයාට ගෞරව කරන දහමක්. මනුෂ්‍යයාගේ යහපැහැත් පැවැත්ම, ඔහුගේ මූලික අයිතිවාසිකම් සුරකින ආකාරයට ඉගැන්වීම් ඉදිරිපත් කළපු දහම්. අද අපියට පටහැනි දෙයක් දකිනවා. ඒට හාත්පසින්ම විරුද්ධ වූ දෙයක් අද අපි දකිනවා. මේ සිදු නොවිය යුතුයි. මේ සිදු වෙනවා නම් අපට වඩා හානිය දහමටයි, අපට වඩා බරපතල අගෞරවයක් ශ්‍රේෂ්ඨ වූ බුදුන් වහන්සේට මේ තුලින් මතු වෙනවා. මේක නොවිය යුතුයි. මේක නොවිය යුතුයි. මේක නොවීමට නම් නිහඬ බුද්ධිමත් යහමිනිසුන්ගේ හඬ අවදි විය යුතුයි. අද බහුතරය මම සිංහල අයත් එක්ක ජීවත් වෙච්ච කෙනෙක්. තුන් වේල බත් කාපු ජාතිය පාන් කන්නේ නෑ. මම දන්නවා මම පොඩි කාලේ පාන් කන කෙනා පාන් අරන් යන්නේ හංගලා හොරෙන්. පාන් යන පාන් කඩ මිනිහව බලන්නේ පහත් මිනිහෙක් කැටියට. තුන් වේල බත් කාපු ජාතිය අඳුරන නොඅඳුරන ඕනෑම කෙනෙකුට සිනහවෙන් සංග්‍රහ කරන ජාතිය. මේකයි සිංහල සංස්කෘතිය. ගෙදරට ආපු කෙනෙකුට බතින් බොලතෙන් සංග්‍රහ කරන ජාතිය. මම ඕන තරම් මගේ ඇඟේ මාංශ ගොඩ නැගී ඇති සිංහල ගෙවල් වල කාපු කෑමෙන්, පන්සලේ කාපු කෑමෙන් මගේ ඇඟ ගොඩක්, මගේ සෛල වැඩි ඇති. යහ මිනිස්සු, ශ්‍රේෂ්ඨ මිනිස්සු, මනුෂ්‍යත්වයේ අලංකාරය ලෝකයට හඬ නගා කියන්නට උරුමකම් ලැබූ ජාතිය. ඒ ජාතියේ ශ්‍රේෂ්ඨත්වයට කැලලක් ඇති කරන්නට කවුරුත් කටයුතු නොකළ යුතුයි. ඒ අයට අපි ගෞරව කළ යුතුයි. ගෞරවයට පාත් ලෝකෙ කිසිම. මම මේ මගේ යාළුවෙකුගේ ඔළුවේ මොලේ වෛද්‍යවරයාද ලංකාවට ඇවිල්ලා කන්සල්ටන් සර්ජන් කෙනෙක්, ද්‍රවිඩ ජාතිකෙක්. එයායි මා එක ඉස්පිරිතාලේ වැඩ කරුව කාලය. එයා විවාහවල ඉන්නේ සිංහල කාන්තාවක්. එගලන්තේ යාගේ මොලේ ඔපරේෂන් කරපු වෙලාවේ එයා ලංකාවටත් අපේ ගෙදර ඇවිල්ලා තමයි යාගේ ගෙදර යන්නේ. ඒ තරම් කිට්ටු මිතුරුකමක් මාත් එක්ක තිබෙනවා. එයාගේ ඔපරේෂන් එකේ ඇනස්තීසියා වලින් එයා එළියට ආපු විගස දහලන් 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 කියන එක තමයි යාගේ කටට වෙලා තියෙන්නේ.
ඔයාගේ බිරිඳ මට කෝල් කරලා කිව්වා මේ අරස හැම වෙලෙම කෑ ගන්න ඔයාගේ නම කියලා කරුණා කරලා එන්න මම කිය ඔක්කොම ඩොකියුමන්ට්ස් මම වහාම ගියා මම අර ගෙදර ඉඳලා කඩේට යනවා එනවා ඉතින් විවිධ දේවල් වලට පාර යන මිනිස්සුන් මහත්තයා ලංකාවේ පුරුද්දට ගල හිනා වෙනවා ඒ මිනිස්සු හිනා වෙච්ච එක මම්මව ඔරවගෙන යනවා මගේ ලෙවල් ලිහිලි what is this මේ මම හිනා වෙන්නේ මිනිස්සු මට ඔරවනවානේ දාලන් මේක ලංකාව නෙමෙයි ලංකාවේ අපිට දැනගන්න හඳුනගන්න අවශ්‍යතාවයක් නැහැ මිනිහෙකුට හිනා වෙන්නට හඳුනන නොහඳුනන හැමෝටම සිනාසීමේ සංස්කෘතිය ලංකාවේ ඇති කෙරුවේ සිංහල ජාතිය අපි එයට ගෞරව කළ යුතුයි ඒ ශ්‍රේෂ්ඨ ජාතිය ලෝකයට අලුත් පාඩම් අලුත් සදාචාරයක් ඉගැන්වීමේ අයිතිය තියෙන ජාතිය ඒ නිසා මිත්‍රවරුනි මම හිතන්නේ කාලේ ඉක්මවා යන පැත්තක් තියෙනවා ඒ මට පොඩි සලකුණක් ලැබෙනවා ඒ නිසා මම දීර්ඝ වශයෙන් තමුන්නාන්සලා ඉදිරියේ අදහස් දක්වන්නට බලාපොරොත්තු වෙනවා නොවේ මගේ කතාව තුළින් දීර්ඝ වශයෙන් කතා කරලායි තියෙන්නේ ඒ නිසා කෙටි ඒ දීර්ඝය කෙටි කරලා මගේ කතාව අවසන් කරන්නටයි මම බලාපොරොත්තු වෙන්නේ මගේ කතාව තුළින් යම් වැරද්දක් මගේ මුවින් පිට වුණා නම් ඒ වැරද්දේ පූර්ණ වගකීම මා දරනවා ඒකට මා තමුන්නාන් සේලාගෙන් ගෞරවපූර්වකව සමාව ආයද සිටිනවා ඒක වැරදිකාරයා මමයි ඒ නිහතමානීත්වය මා ළඟ තිබෙනවා ඇයි මගේ තාත්තා වුරුදු 50කට ඉස්සර 55කට 60කට ඉස්සර තාත්තගේ පුරුද්දක් තිබුණා දරුවෝ 8 දෙනා රැයත කෑම කාලා කෝපි කෝපියක් බිමින් අපිට එක එක දේවල් කියලා දෙන එක දවසක් අපේ තාත්තා කියලා දුන්න දේ මට ගොඩක් දේවල් මතකයි අදත් දරුවනේ වැරද්දක් වෙච්චි වහාම සමාව අයදින්නට වහාම ඉදිරිපත් වෙන්න ඒකයි උඹේ ශ්‍රේෂ්ඨත්වය අනික අනිකාව තේරුම් ගන්න ඔබ ඒ අය තේරුම් ගනි මේක බලපුවාම අර අර 7 habits කියලා මොකද්ද පොතක් ගහලා තියෙනවා ඒක එයා දාලා තියෙනවා understand to be understood කියලා මේ අපේ තාත්තා දෙවෙනි පන්තියේ පාස් කරලා ඒ කාලේ කියපු දෙයක් මෙයා මේ the best seller පොතර දාලා තියෙනවා අපේ තාත්තා මගේ පොඩි කාලේ අවුරුදු 60කට ඉස්සර දෙවෙනි පන්තියේ පාස් කරපු තාත්තා මට කියලා දුන්නා අනික් අයව තේරුම් ගන්න අනික් අය ඔබව තේරුම් ගනිවි ඒ නිසා තමයි මම බුදුදහම හදාරන්නේ බුදුදහම හදාරන්නේ මා ජීවත් වෙන බෞද්ධ රටක බෞද්ධරේ මගේ අසල් වැසිය සියලු දෙනාම බෞද්ධයෝ මම ඔවුන් සමග සහජීවණයෙන් ජීවත් වෙන්නට ඕනේ ඔවුන්ගේ සංස්කෘතිය මා තේරුම් ගත යුතුව තිබෙනවා ඔවුන් සමග සුහදත්වයේ ගොඩනගාගෙන මා ජීවත් වෙන්නට අවශ්‍ය වෙලා තියෙනවා මරණාධාර සමිතියේ සිංහල අයගේ ඒකේ සමාජිකයෙක් මම කියා මට මුදල් දෙන්න එපා මොකද ඒක පොලියට දාලා තියෙන පොලිය මගේ නෑ මට කල හැකි මට කල යුතු එකම ගෞරවය මම මැරිච්ච දවසට සියලු දෙනාම මගේ මරණයට එන්න සිංගල ජනයාට මා කළ ආරාධනය ඒකයි ඒ නිසා මේ සියලු කරුණු මේ මෙලෙස දීර්ඝ වශයෙන් දීර්ඝ කළා නෙවෙයි දීර්ඝ වුණා ඒ නිසා දීර්ඝ වශයෙන් මේ අදහස් දැක්වීම තමුන්නාන්සේලාට පීඩාව බවට පත් වුණා නම් ඒට සමාව ඇදෙමින් ඔබ සියලු දෙනාටම සාමයෙන් සමගියෙන් එකිනෙකා අඳුනගෙන එක මවකගේ දරුවන් මෙන් ජීවත් වෙන්න පුළුවන් ශ්‍රී ලංකාව ගොඩනගා ගන්නට අපි එකට අත්යල් බඳ ගනිමු මේ කපි අපි සියලු දෙනාම උපන් රට මේ කපි සියලු දෙනාම ජීවත් වෙන රට මේ කපි සියලු දෙනාම මැරෙන රට අපි සියලු දෙනාම මැරුණායින් පස්සේ අපේ ඇටකටු පොහොර වෙන රට අපි මැරෙන මොහොතේ අපේ දුව දරුවන්ට සාමයේ සෞභාග්‍ය සපිරි රටක් ගොඩනගලා අපේ අවසන් හුස්ම හෙලන්නට අපි සියලු දෙනාම එකට අත්වැල් බඳගනිමු කියා ආරාධනා කරමින් නාන් මානිහඬ වෙනවා ඔබ සියලු දෙනාටම ජයින් ජයමත් වේවා කියා ප්‍රාර්ථනා කරා